සුබ උදෑසනක් වේවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. ඉතින් ඔයාලට අද දවසේ සුබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් මං අදත් පැකේජ් දෙකක් ගෙනාවා. ඉතින් ඔයාලා බලන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මට කතා කරන්න. ඉතින් මුදල් තැන්පත් කරන්න. ඉතින් ඉස්සෙල්ලා දාපු කෙනාට පැකේජස් දෙනවා. ඉතින් සඳුදා තමයි කූරියර් කරන්න වෙන්නේ. ඉතින් බලන්න මේ 203 මේ 301 පැකේජ් එක. මෙයා ලස්සනම මල් තුනක් තියෙන්නේ. නමෝරා බයි කලර් වෙනවා. ඉතින් මෙයා වගේ ගොඩක්ම ලස්සනයි. මල් තුනක් තියෙන්නේ. එයා ඉන්නවා. ඊට පස්සේ මෙයා ඇබ්සලියුට් දෙකක් තියෙනවා. එයාගේ මල් දෙකයි පොට්ටුවයි. ඊට පස්සේ මෙයා මේනි මල් හතරක් තියෙනවා. එයාත් පඳුරට වගේ හැදලා තියෙන්නේ. ඔයාලට කට් කරලා පැළ බෝ කරගන්න පුළුවන්. එයා ගොඩක්ම ලස්සනයි. ඊට පස්සේ මෙයා මීඩියම් ෆ්ලවර් එකක්. එයාගේ මලයි පොහොට්ටුවයි තියෙන්නේ. ඉතින් එයාත් ගොඩක්ම නිරෝගී අඩියක් විතර උසයි. එතන ප්ලාන්ට් හතරක් තියෙනවා. ඒ ප්ලාන්ට් හතර වෙන්නේ 4300යි. මේ 302 වෙනි පැකේජ් එක. මෙයා මිස්ටික් එකක්. එයාත් අඩියක් විතර උසයි. ඉතින් එයාත් ගොඩක්ම නිරෝගී. මෙයා ඉන්නවා. ඊට පස්සේ මෙයා බැම්බිනෝ රෙඩ් එකක්. ලොකුම ලොකු මල් තුනක් තියෙන. ඉතින් හරිම ලස්සනයි එයා. බයි කලර් වෙලා තියෙන. ඉතින් පඳුරට මල් ගොඩාක් ආවම හරිම ලස්සනයි එයා. ඉතින් ඔයාලට ලස්සනට හදාගන්න පුළුවන්. කොළ පාට වෙනවා. මේ බයි කලර් වෙලා තියෙන හරිම ලස්සනයි. එයත් ඉන්නවා. ඊට පස්සේ මෙයා මිස්ටික් මේ සොරි ත්‍රී ඩ්‍රීම් එක. එයාගෙත් මල් ගොඩක් තියෙනවා. ඉතින් එයාත් පඳුරට වගේ හැදලා තියෙන්නේ. මල් හතරක් පහක් තියෙනවා. ඉතින් එයා කට් කරලා පැළ බෝ කරගන්නත් පුළුවන්. ඒක වෙන්නේ 4100යි. ඒ 302 වෙනි පැකේජ් එක. ඉතින් ප්ලාන්ට් මාරු කරලා වුණත් දෙනවා කතා කරන්න. ඊට පස්සේ මෙයා අඩියකටත් වඩා උසයි. ඒක අඩියක් විතර උසයි. මල් තුනයි පොහොට්ටුවක් තියෙන්නේ. හරිම නිරෝගී. එයා 2800යි. කැමති කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. මගේ WhatsApp අංකය 071 209 6 509. අනිත් නම්බර් එක 074 230 0 871.